හරි අද දවසේ කරන්න යන්නේ වලදන අපිට පාටි එකකට ඕන වෙනවා බැලුන්. ඉතින් මේ බැලුන් සාමාන්‍ය විදිහට පොළොවේ තියනවට වැඩිය අපි කැමති ඉහළ යනවට. මොකද අපි දවසක ඉහළ යනවා. අපිටත් උඩට යන්න chance එකක් තියෙනවා. හැබැයි අපි මේ ලෝකේ ජීවත් වෙලා ඉන්නකොට අපි කැමති පාවෙන්න. අපි ඉහළ යනවනම්. ඉතින් ඒක නිසා තමයි අපි මේ කැමති සාමාන්‍ය බැලුන් එකක් පාවෙලා යනවනම්. අපි නූලකින් දාලා අල්ලගෙන ඉන්න යන්න දෙන්නෙත් නැතුව. ඉතින් මේ වගේ ආසාවල් තියෙනවා. අද දවසේ අපිට අවශ්‍ය වෙලා තියෙන්නේ මගේ දුවගේ බර්ත්ඩේ එක තියෙනවා. ඉතින් බර්ත්ඩේ එකට ඕන කරන ඒ වගේ ෆ්ලෝටින් බැලුන්, පාවෙන බැලුන් හදා ගන්න ඕන වුණා. ඒක නිසා අද දවසේ අපි හදා ගන්න පුළුවන් ක්‍රමයක් බලන්නේ. මොකද අපිට හීලියම් වගේ හීලියම් බැලුන් මේ දවස්වල ගන්න විදිහක් නැහැ. එකක් මිලත් ඉහළයි. ඒක නිසා අපි හදන්න යන්නේ හයිඩ්‍රජන් බැලුන්. හීලියම් බැලුන් වලට වැඩිය පොඩි ගැටලුවක් තියෙන්නේ හයිඩ්‍රජන් බැලුන් කියන්නේ හයිඩ්‍රජන් කියන වායුව දහනය වෙනවා. ඒක එක්ස්ප්ලෝසිව්. ඒක ටිකක් ඩේන්ජරස්. හැබැයි අපි ගින්දරට ලං කරන්නේ නැතුව තියාගත්තොත් ඒ බැලුන් අපිට අර හීලියම් දාලා භාවිතා කරන බැලුන් එක වගේම භාවිතා කරන්න පුළුවන් වෙනවා. ඉතින් මේක හදාගන්න ඕන වෙන්නේ හරිම සරල දේවල් ටිකක්. ඒ ටික මොනවද කියලා බලලිමු ඉස්සෙල්ලාම. ඉතින් මේකට විශේෂයෙන් අපිට ඕන වෙනවා කෝස්ටික් සෝඩා. සාමාන්‍ය වහරෙන් අපිට ඉල්ලන්න පුළුවන් කෝස්ටික් සෝඩා කියලා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. මගේ දුවට මම ස්තුතිවන්ත වෙනවා. එයා තමයි අද වීඩියෝ කරන්නේ. ඉතින් අපි දැන් ඉස්සෙල්ලාම මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් භාවිතා කරනකොට අපි පරිස්සම් වෙන්න ඕනේ. ග්ලව්ස් දෙකක් දාගන්න. ඒ වගේම S2 පරිස්සම් කරගන්න පුළුවන් මොන හරි ග්ලාස් එකක් හරි සේෆ්ටි ග්ලාස් එකක් හරි දාන්න ඕනේ. අද දවසේ හැබැයි මට මේ දේවල් කරනකොට ගොඩාක්ම සේෆ්ටි ඒවා පෙන්වන්න සේෆ්ටි දේවල් දෙයක් මට දාගන්න දේවල් මම ලෑස්ති කරගෙන නැහැ. මොකද මම මේවා මීට කලින් කරලා තියෙන නිසා. නමුත් කරලා තියෙන කෙනෙක් වුණත් අනිවාර්යෙන් තමන්ගේ ආරක්ෂාව පිළිබඳව සැලකිලිමත් විය යුතුයි. ඒක නිසා මේ වැස්ස වලට යන්නවත් අතේ ගා ගන්නවත් එපා. ඉතින් මේක ඇසිඩික් එකක් නිසා අපි මෙහෙම කරමු. මේකත් එක්ක දැන් අපිට ඕන කරන්නේ මොනවද කියලා බැලුවොත් එහෙම සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක්ක අපිට ඕන වෙනවා මේ ඇලුමිනියම් කොටස් ටික. මම හැබැයි මේකට දාලා තින්නේ ටිකක් ඝන ඇලුමිනියම් කොටස් ටික. හැබැයි ඔයාලට පුළුවන් ඇලුමිනියම් ෆොයිල් අර ඇලුමිනියම් කොළ වගේ තියෙන ඒවා ඒ වගේ බෝල කරලා ගත්තා නම් ඒක තමයි වඩා ආරක්ෂා සහිතයි. මොකද හදිස්සිය හරි මේක නිකන් එච්චර ලොකු පිපිරීමක් නම් වෙන්නේ නැහැ. මේ බෝතලේ පැලුනොත් වගේ තමයි. බෝතලයක් තෝරගන්න කොටත් හොඳ තුනී ග්ලාස් එකක් තිබ්බොත් හොඳයි. මොකද මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දාපුවාම වතුරත් එක්ක ඒකේ ඇති වෙන ප්‍රතික්‍රියාවට තාපයක් ඇති වෙනවා. ඉතින් ඒ තාපයට ඔරොත්තු දෙන්න පුළුවන් බෝතලයක් තිබ්බොත් හොඳයි. හැබැයි අද දවසේ මම මේ බෝතලේ තෝරගත්තේ මේක කමර්ෂල් එකක් නෙමෙයි. ඇත්තටම කිව්වොත් අරක්කු ඒ වගේ වෙරි වෙන දේවල් බොන්න එපා. ඒක බුද්ධිමත් දෙයක් නෙමෙයි. මම නම් ඒක අනුමත කරන්නේ. නමුත් ඒ වගේ බෝතල් එකක් තමයි මම අද දවසේ තෝරගෙන තියෙන්නේ. ඉතින් මට මෙහෙන් අහල පහලින් හම්බුණ බෝතලයක්. අපි මේ බෝතලේ මම ගත්තේ ඒකට චුට්ටක් තාපය දරා ගන්න පුළුවන් බෝතලයක් නිසා. ලොකු බෝතලුත් අපිට තියෙන ඒ වගේ බෝතලයකුත් ගන්න පුළුවන්. හැබැයි මේක තාපය අධික වෙන නිසා පොඩ්ඩක් තුනී බෝතලයක් තිබ්බොත් අර බිත්ති අතර තියෙන පරතරය වැඩි වුණොත් එහෙම පුපුරන්න බලනවා වැඩි නිසා තුනී බෝතලයක් තිබ්බොත් හොඳයි. නැතත් ඔයාලට පුළුවන් සේෆ්ටි එකට තමන්ගේ ආරක්ෂාව නිසා මේ බෝතලේ අපි මේක කරනකොට කියන්න මේක වල දාලා මේ කට විතරක් උඩට තියෙන තියාගත්තොත් හදිස්සිය හරි මේක ක්‍රැක් මේක පුපුරලා ගියොත් ඒකෙන් වෙන හානිය අපිට අවම කරගන්න නැති කරගන්න පුළුවන්. හරි ඉස්සෙල්ලාම අපිට කරන්න ඕනේ මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්ස් ටික අපි දාගන්න ඕනේ මේ බෝතලෙට. ඊට පස්සේ බෝතලෙට දාලා අපි මේකට වතුර දානවා. වතුර දැම්මට පස්සේ මේක හොඳටම රත් වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ රත් වෙන එක අපිට පුළුවන් තව වතුර භාජනයක ඕනනම් දාලා තියන්න. නමුත් හොඳම දේ තමයි චුට්ටක් ඈඩ් කරලා තියෙන එක. ඒකේ මේක එතකොට සුදු පාට වෙලා අපි බලමු දැන් ඉදිරියට වෙන කරන විදිය. සුදු පාට වෙලා ඒකේ ප්‍රතික්‍රියාව ඉවරුණාට පස්සේ අපිට යොදා ගන්න පුළුවන් ඇලුමිනියම් ටික. ඇලුමිනියම් දාපුවාම ඒකේ ආපහු ප්‍රතික්‍රියාවක් වෙන්න පටන් ගන්නවා. නමුත් ඒ වෙනකොට අපිට බැලුන්ස් ටික උඩට හයි කරගන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් හයිඩ්‍රජන් එකතු කරගන්න. ඉතින් මේ හයිඩ්‍රජන් සාමාන්‍ය වාතයට වැඩිය සැහැල්ලු නිසා මේ හයිඩ්‍රජන් එකතු කරගත්තාම මේ බැලුන් පාවෙන්න ගන්නවා. ඒක තමයි අද දවසේ අපි කරන්න යන්නේ. මට ඉක්මනට මේක හදා ගන්න ඕනේ. මගේ දුවගේ බර්ත්ඩේ එකට එයාට බැලුන්ස් ටිකක් අපි එල්ලලා තියන්නයි හදන්නේ. එහෙනම් අපි ඉක්මනට වැඩේ පටන් ගමු. ඉතින් මම දැන් ඉස්සෙල්ලාම කෝස්ටික් සෝඩා අන්න හරි වචනේ තමයි කෝස්ටික් සෝඩා. අපිට හොයාගන්න ලේසි වෙන්නේ කෝස්ටික් සෝඩා. මෙන්න මේ කෝස්ටික් සෝඩා ටික මේකට ඇතුළත් කරගන්නවා. ඉතින් ඇත්තටම අපි කරගන්න ඕනේ මේ කෝස්ටික් සෝඩා ටික දිය වෙනකන් හරිම පරිස්සමෙන් මේකේ බෝතලේ රත් වෙන එක අපි විසඳ ගන්න ඕනේ. ඉතින් ඒකට මම වතුර භාජනයකුත් ගෙන්න යන්නේ. දැන් මම කෝකටත් කියලා වතුර භාජනයකුත් ගෙනාවා. මොකද හදිස්සියේ හරි මේක ටිකක් වැඩිපුර රත් වෙනවා නම්
වතුර භාජනයට දාලා අපිට මේක පොඩ්ඩක් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. හැබැයි වතුර භාජන වලට දානකොට බලන්න සාමාන්‍යයෙන් බිත්තිය මහත බෝතලයක් වගේ නම් ඒකත් අවදානම්. රයිට්. මම ඉස්සෙල්ලාම බොටල් එක මේක ඇතුලේ තියලා වතුර ටික දාගන්නවා. ඉතින් මේක හොඳටම රත් වෙනවා. ඒ රත් වෙනකොට මේක පුළුවන් තරම් නිමා ගන්න ඕනේ. මං කිව්වා වගේ බෝතලේ පොළවේ වල දාලා තියෙනවා නම් ඔයාලට ෂුවර් නැත්තම් ඉතින් ගැටලුවක් වෙන්නේ නැහැ. එයා හිමීට ඒක කූල් ඩවුන් කරගන්නකම් ඈතරල ඉන්නයි තියෙන්නේ. ඉතින් මේක වේගයෙන් රත් වෙන නිසා මට සිදු වෙනවා මේක ඈතින් තියලා තියන්න. වතුරේ දාලා තිබ්බොත් එහෙම බෝතලේ කැඩෙන්න ඉඩ තියෙනවා. ඉතින් මතක තියාගන්න අපි මේ වැඩේ කරනකොට මතක් කරලා ග්ලව්ස් මොන හරි දාගන්න. ඒ වගේම මාස්ක් එකක් දාගන්න. ඒ වගේම S2 ආවරණය කරගන්න පුළුවන් සේෆ්ටි ග්ලාස් එකක් හරි මොකක් හරි භාවිතා කරන්න. ඒක ඔයාලට වැදගත් වෙනවා. දැන් මේකේ තාපය අඩු වීගෙන එනකොට අපිට කරන්න තියෙන්නේ ඇලුමිනියම් ෆොයිල් හරි ඇලුමිනියම් ඔයාලට හොයාගන්න පුළුවන් නම් ඇලුමිනියම් ලොකු කැට හරි කමන්නේ. මේ වගේ ඇලුමිනියම් මම මේ ඇලුමිනියම් එල්ලයින් එකකින් කපලා ගත්ත කොටස් ටික. ඉතින් මේ ඇලුමිනියනුයි මේ කෝස්ටික් සෝඩයි දෙක දැන් ඔන්න ප්‍රතික්‍රියා කරන්නයි සූදානම් වෙන්නේ. ඒක ප්‍රතික්‍රියා කරනකොට මේක නිෂ්පාදනය වෙනවා හයිඩ්‍රජන් වායුව. අපි දැන් මේ හයිඩ්‍රජන් වායුව එකතු කරගන්න මේ වගේ බෝතලයකට මෙහෙම මේක දාන්න යන්නේ. ඔන්න දැන් මම එහෙනම් මේකට ඇලුමිනියම් කොටස් ටික එකතු කරන්න හදන්නේ. ඇලුමිනියම් දාපු ගමන් මේකෙන් හොඳටම බබල්ස් එනවා. ඉතින් මේ බබල්ස් ටික දැන් අපි එකතු කරගන්නවා මේ ආකාරයට. බැලුන් එකක් ගහලා තියන්න. බැලුන් එක වලට පේනවා ඇති. හිම්බෙනවා. ඒ වගේම මේකේ තාපය ආපහු වැඩි වෙනවා. මොකද ආපහු ප්‍රතික්‍රියා කරන්න පටන් ගන්නවා ඇලුමිනියම් සහ කෝස්ටික් සෝඩා. මතක් කරලා හොඳට චෙක් කරලා බලන්න අපි දාලා තියෙන බැලුන් එක මේ හොඳට හිල් නැති බැලුමක්ද කියලා. දැවිල්ල අරගෙන එනකොට තමයි ග්ලව්ස් එහෙම දාගන්නේ. ඒක නිසා ඊට කලින් ඔයාලා දාගන්න. දැන් මේකේ වෙලා තියෙන්නේ ඇලුමිනියම් ටික දැන් මේ වෙනකොට දිය වෙලා ඉවරයි. හැබැයි පොඩි හීට් එකක් තාම තියෙනවා. ඉතින් දැන් අපි මේකට ඇලුමිනියම් ටිකක් අලුතෙන් දාගන්න යන්නේ. මම ගෙනල්ලා තියෙනවා ඇලුමිනියම්. මම ඔයාලට ඉස්සෙල්ලා පෙන්නපු කපපු ඒවා ටික දාගන්න යන්නේ. Ha